Hi everyone, you're warmly welcome to Perfect Start YouTube channel, and today I'm going to teach for you very important lesson to improve your spoken English knowledge. ඔයාලා Perfect Start YouTube channel එකට සියලුම දෙනාම අපි ආදරෙන් පිළිගන්නවා. වගේම අද අපි ඔබට සූදානම් කරලා තියෙනවා විශේෂ පාඩමක්. මේ විශේෂ පාඩම තමයි verbs. verbs දෙවෙනි කොටස. එහෙම නැත්නම් verbs වල අතීත කාලේ හඳුනන වාක්‍ය නිර්මාණය කරන කොටස. මේ කලින් and is ආතලා අද අපි සූදානම් verbs වල අතීත කාලේ හඳුනන was were උනා සිටියා යන අර්ථයෙන් වාක්‍ය නිර්මාණය කිරීම ගැන සාකච්ඡා කරන්න. අපි was were භාවිත කරන්නේ කොතනද? ඕනෑම ඒකවචන වාක්‍යයක සර්වනාම පදයකට හෝ නාම පදයකට පසුව අපි was භාවිත කරගෙන ලබනවා. I, she, he, it පසුව අපි was භාවිත කරන අතර ඒ වගේම ඕනෑම බහුවචන වාක්‍යයක නාම පදයකට හෝ සර්වනාම පදයකට පසුව we, you, they වැනි සර්වනාම පදයකට පසුව අපි were යන අතීතයේ උනා සිටියා යන අර්ථයෙන් වාක්‍ය නිර්මාණය කිරීම සඳහා භාවිත කරනවා. I was a student. මම ශිෂ්‍යයෙක් වෙලා සිටියා. නැත්නම් මම ශිෂ්‍යයෙක් වුණා. She was a doctor. ඇය වෛද්‍යවරයෙක් වුණා. නැත්නම් වෛද්‍යවරයෙක් වෙලා සිටියා. He was a driver. ඔහු වේදුවෙකු වුණා. වේදුවෙක් වෙලා සිටියා. We were kind people. අපි කාරුණික මිනිස්සු වුණා. කාරුණික මිනිස්සු වෙලා සිටියා. You were our suppliers. ඔබ අපගේ සැපයුම්කරුවෝ වුණා. සැපයුම්කරුවෝ වෙලා සිටියා. ඒ වගේම they were officers. ඔවුන් නිලධාරීන් වුණා කියන අර්ථයෙන් අපි වාක්‍ය නිර්මාණ කිරීම සඳහා මේ ආකාරයට verbs එහෙම නැත්නම් උනා සිටියා යන අර්ථය ගැන was were භාවිත කරන ලබනවා.